ඔයා කාලාද? තාම නෑනේ. මං පස්සේ ගොඩ එකක් දානවා. හැමදාම කඩෙන් නේද? මොනවා කරන්නද පාරමීද? මේ දවසක අපේ ගෙදර එන්න. කෑම ටිකක් කාලා යන්න. ඔව් ඔව්. එන්නම ඕන. හැබැයි කෑම කන්න විතරක් නෙමෙයි. එහෙනම්? ඔයා බලන්න. මොනවා කියනවද මන් දන්නේ? පාරමී අපි දවසක මීට් වෙමු. ඒ මං කියන්නේ කොෆි ෂොප් එකක වගේ. අපි කිව්වේ? ඔයයි මමයි. අම්මෝ කවුරු හරි දැක්කොත් එහෙම මොනවා නොකියයිද? ඉතින් පාරමී මොකද වෙන්නේ? එහෙම හරි නෑනේ වගීෂ. නිකන් බොරුවට කතාවක් හදාගන්න එක. එහෙනම් අපි ඇත්තටම කතාවක් හදාගමු. පිස්සුද වගීෂ? එහෙම කතාවක් හදාගන්න? එහෙම කතාවක් හැදුනොත් හොඳ නෑ. මට නෙමෙයි ඔයාට. නං වගේ නෙවෙයිනේ ඔයා. ඔව් නේ. අපි වෙනස්නේ. මං කොල්ලෙක්, ඔයා කෙල්ලෙක්. ඔයා හරි. එහෙම නෙමෙයි වගීෂ. මේ වගීෂ අම්මා කතා කරනවා. මං ඔයාට පස්සේ ගන්නම්. මේ පාරමී ඉන්න. යන්න වෙනවා වගීෂ. බයි. පරිස්සමෙන් ඉන්න. පාරමී.